ෆොටෝග්‍රෆි පටන් ගන්න හිතන් ඉන්නවා. කැමරා එකක් DSLR එකක් බලුවා. මොකද්ද සජෙස් කරන්න පුළුවන් කැමරා එකක්? දැන් අපි මේ දවස්වල අවුරුදු ප්‍රොමෝෂන්ස් යනවා බේසික් කැමරාස් වගේ. ඉතින් අපි ඒගොල්ලන්ට ගන්න පුළුවන් Canon 2000D කියන එකයි Canon 4000D මේ දෙක තමයි entry level එකෙන් අපි ප්‍රොමෝෂන්ස් යන්නේ අවුරුදු වලට. ඔයගොල්ලන්ට මේ 4000D එක ගන්න පුළුවන් 1.12500ක් වෙනවා බේසික් ලෙන්ස් එකත් එක්ක. Canon 2000D ගන්න මේ 1.22.500ක් වෙනවා. මම රෙකමන්ඩ් කරන 2000D එක. මොකද මේකේ megapixels 24 වෙනවා සහ ඊට වඩා පොඩ්ඩක් advanced මේ මොඩල් එක. හරි. අපි 2000D එක බලමු. 2000D එකත් එක්ක සෑට බොඩි එකයි ඒක කිට් ලෙන්ස් එක එනවා. ඒ දෙකම තමයි 1.22.500ක් වෙන්නේ. මේ කැමරා එකත් එක්ක මම තව වෙන මොනවද ගන්න ඕනේ? අනිවාර්යෙන් මෙමරි කාඩ් එකයි බෑග් එකයි ඕනේ. ඉතින් ඒ දෙකයි සහ ලෙන්ස් එකට UV ෆිල්ටර් එකක් වගේ දාන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ලෙන්ස් එක මවුන්ට් කරනකොට මෙතන මේ වලට මේ වයිඩ් ඩොට් එක බොඩි එකෙත් ඒකම වගේම තියෙනවා. ඒ දෙක මෙෂන් එකේ තියලා ක්ලොක් වයිස් ඔයගලන්ට මේක ප්‍රෙස් කරන්න තියෙන්නේ. ලෙන්ස් එක රිමූව් කරනකොට එතන මේ බටන් එක ප්‍රෙස් කරලා ආයි ඇන්ටි ක්ලොක් වයිස් ලෙන්ස් එක රොටේට් කරන්න හරි. මම මෙමරි කාඩ්ස් අර පැකේජ් එකට මේකට කම්පැනි මෙමරි කාඩ්ස් එක මම පෙන්නන්නම්. අපි යම් මෙමරි කාඩ්ස් ඉන්න දැන්. සාමාන්‍යයෙන් 32GB වගේ කාඩ් එකකින් ෆොටෝග්‍රැෆි වලට මැනේජ් කරගන්න පුළුවන්. ඒ වගේම අපි අවුරුදු වලට මේ දවස්වල ප්‍රොමෝෂන් එකක් යනවා. මේකේ කාඩ්ස් 3ක් ගන්න පුළුවන්. 9999කට. එක කාඩ් එක නැත්නම් 6500ක් වෙනවා. ඔෆර් එක යන්නේ අවුරුදු වලට මේ කාඩ්ස් 3ම 9999. සර්ට ඕන නම් එහෙම ගන්නත් පුළුවන්. සට පුළුවන් අපේ දැන් කැමරක බේසික් නොලජ ගන්න නම් අපේ මේ අපි කොහොමත් කැමරකකින් මේ කැමර ගත්තම කස්ටමට ප්‍රී ට්‍රේනිං ඇ තියෙනවා. ඒක හැම පොය දවසකම තියෙනවා උදේ 9 ඉඳන් 12 වෙනකන්. සට මේ මාස පොයට ඒකට ඇටෙන්ඩ් වෙන්න පුළුවන් වුණා. ඒක ෆ්‍රී ඔෆ් චාර්ජ්. ඒතර අපි කැමරක යූස් කරනවා බේසික්ස් ටික අපි කියලා දෙනවා. ඒක කොහොමද අයිඩියා ගන්න පුළුවන් කොහොමද යූස් කරන්න කියලා. අපි කැෂ් එකට ටැග් කරනවා. Thank you so much. Same here.